ආයුබෝවන් ඔයාලා සියලුම දෙනාව අපේ වීස්වන් ෆැමිලි එකට බොහොමත්ම ආදරයෙන් පිළිගන්නවා. දරුවෙක්ට ලෙඩක් දුකක් අසනීපයක් වුණාම දෙමව්පියන්ට දැනෙන හිත් වේදනාව දුක වචන වලින් කියන්න බෑ. ඉතින් එහෙම වුණා කියලා අපිට ජීවිතේ එතනින් අතර වෙන්න බෑ. මොකද අපි අනිත් වැඩ කටයුතු අනිත් දරුවන්ගේ වැඩ කටයුතු ප්‍රතිකාර ක්‍රමයක අපේ ජීවිතේ දවසින් දවස ඉස්සරහට යන්න ඕනේ. ඉතින් පහුගිය දවස් ටිකේම අපිටත් ඒ වගේ තමයි සෑහෙන්න අසීරු කාලයක අපි හිටියේ. හරියටම හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක ඔයාලට මතක ඇති නොවැම්බර් 2 තිබුණා. ඉතින් 3 වෙනිදා ඉඳන් අපේ නෙතු බබා චුට්ටක් අසනීප වුණා. ඒ කියන්නේ ස්විමින් ගිහිලා කලින් දවසේ ඊට පස්සේ හැමම චෙස් ඉඳලා එනකොට රෑ වෙලා පොඩ්ඩක් එයාට වීසින් වගේ වැඩි වෙලා තිබුණා. ඉතින් ඊට පස්සෙන්ද 3 වෙනිදා ඉතින් හුස්ම ගන්න අමාරු කීප නිසා අපි එහෙමම එකේ පුංචි මැඩම් channel කරලා බබාව පෙන්නුවා. පෙන්නලා ඒ වෙලෙම ඊටු එකේ යාට නිබියුලයිස් කරන්න කියලා නිබියුලයිස් කරලා ඊට පස්සේ මැඩම් මේ වෙලේ එයාට අවශ්‍ය ඉන්හේලර්ස් ඒ ඔක්කොම පාවිච්චි කරන හැටිත් එක්කම කියලා අපි ගෙදර එක්කගෙන ආවා. ඒකගෙන ඇවිල්ලා ඊට පස්සින්ද ඒ කියන්නේ 4 වෙනිදා වෙනකොට ඒවට අඩුවුනේත් නැහැ. ඉතින් හුස්ම ගන්න අමාරුයි කියලා කියනවා. ඉතින් ඒක නිසා මම මැඩම්ට කෝල් කරා කියන්න ඕනේ ඇත්තටම මම එකට කෝල් කරා එකෙන් මැඩම්ගේ නම්බර් එක ලබා ගන්න බැරි වුණා. මොකද මම දිගටම මැඩම්ගෙන් බෙහෙත් ගන්න ඒ වුණාට මම කවදාවත් පර්සනල් මැඩම්ගේ නම්බර් එකක් ඉල්ලගෙන නැහැ. මොකද මං හිතන හැම ડોක්ටර්ස්ලගේ නම්බර්ස් ඉල්ලගත්තාම ගොඩක් අය ડોක්ටර්ට කෝල් කර කරදර කරනවා. ඉතින් ඒක සමහරවිට එයාලට කරදරයක් වෙන්න පුළුවන්. ඒක නිසා මම පර්සනල් කවදාවත් එහෙම කාගේවත් නම්බර්ස් ඉල්ලගෙන නැහැ. ඉල්ල ගන්න කෙනෙකුත් නෙමෙයි. ඉතින් බබාට අසනීප වෙච්ච නිසා මම කෝල් කරලා මට මෙහෙම අසනීපයි බබා මට මැඩම්ව කන්ටැක්ට් කරගන්න ඕනේ කිව්වහම එකකින් එහෙම නම්බර්ස් දෙන්නේ නැහැ. නම්බර්ස් නැහැ යාලා ගාව. එහෙම තමයි කිව්වේ. උනාට ඇත්තටම කියන්න ඕනේ ආසිරියකට කතා කරපු ගමන් ආසිරි මෙඩිකල් එකෙන් මැඩම් මේ වෙලෙම කන්ටැක්ට් කරලා දුන්නා. මේ බබාට අමාරු හීප නිසා ඊට පස්සේ මැඩම් කිව්වා බලාගෙන ඉන්න එපා. මොකද මැඩම්ට හොඳට මතකයි කලින් දවසෙත් මෙයාගේ සැචුරේෂන් අඩු වෙච්ච නිසා මේ බලාගෙන ඉන්න එපා. දැම්ම ළඟම තියෙන ගවර්න්මන්ට් හොස්පිටල් එකක බබාව ඇඩ්මිට් කරන්න මේ දැම්ම යන්නේ කිව්වා ඇඩ්මිට් කරන්නම. ඉතින් ඒක නිසා අපි හැමම වෙන කොහෙවත් යන්නේ නැතුව මේ LRH එකට ඒ කියන්නේ ලේඩි රිජි හොස්පිටල් එකට ඇඩ්මිට් කරා. මොකද මැඩම් මෙහෙම නොකිව්වා නම් අපි ඇත්තටම ප්‍රයිවට් එකක ඇඩ්මිට් කරන්න තිබුණා. ඒත් මං හිතාගත්තා ඇඩ්මිට් කරන්න නැහැ කියලා. මොකද මට සමා වෙන්න ඕනේ. ඇඩ්මිට් කළා මීට කලිනුත් එක්ස්පීරියන්ස් තියෙනවා අපේ සුදු හොස්පිටල් හිටපු වෙලාවක. ඒ නැතත් මට මිනිත්තු බබා අසනීප වෙච්ච වෙලාවේ ඒගොල්ලෝ මැඩම් කන්ටැක්ට් නම්බර් එක වගේම ඊට පස්සේ එයා channel කරලත් මම මැඩම්ට පෙන්නන්න ඉඳිද්දිත් මෙයාට හුස්ම ගන්න අමාරුයි. ඒ කියලාත් අපොයින්ට්මන්ට් නම්බර් එක 75 තිබුණා. ඉතින් 75 වෙනකම්ම ඉන්න උනා. හුස්ම ගන්න අමාරුවෙන් දරුවට. ඉතින් ඒ හේතු නිසා මම හිතුවා මම යන්නේ කොහොමද කියලා මම යනවනම් ආශ්‍රී යන්න කියලා හිටියේත් මැඩම් මම කියපු නිසා මම LRH එකේ ඇඩ්මිට් කරා. ඇත්තටම මම හිතනවා මගේ ජීවිතේ මම ගත්ත හොඳම නිවැරදිම තීරණයක් LRH එකේ බබාව ඇඩ්මිට් කරපු එක කියලා. ඉතින් කම්පෙයාර් කරාම ෆැසිලිටිස් ඉතින් ඒක අපිට කම්පෙයාර් කරන්න නරකයි. ඒ වගේ තැනකට ගියාට පස්සේ ප්‍රයිවට් එකයි ගවර්න්මන්ට් හොස්පිටල් එකයි ඒ තියෙන බලාපොරොත්තු වෙන්නේ. හැබැයි සර්විස් එක ડોක්ටර්ස්ලාගේ ඒ එක්ස්පීරියන්ස් ඒව ඔක්කොම අතින් බැලුවාම මම හිතනවා සෑහෙන ඉස්සරහින් ඉන්නවා LRH එකේ ට්‍රීට්මන්ට්ස් ඒ හැමදේම ගවර්න්මන්ට් හොස්පිටල්. ඉතින් මම ඇත්තටම පුදුම සතුටටපත් වෙන දැන් කියන වෙලාවෙ මම ඇත්තටම අපි කතා කරනත් ගෙදර ඇවිල්ලත් මේ වෙලාවට අපි ඇත්තටම LRH බබාව ඇඩ්මිට් කරේ කියලා. මොකද පැය 24 මෙතන ડોක්ටර්ස්ලා ඒ උපරිම සේවයක් ලබා දුන්න බබාට. යනකොටත් එයා පොඩ්ඩක් ක්‍රිටිකල් සිටුේෂන් ඒ කියන්නේ හුස්ම ගන්න අමාරුයි කියලා හිටිය. ඉතින් ගියේ පෙළේ ඉඳන් යා මැෂින්ස් වලට ගහලා ඒ අවශ්‍ය දේවල් කරලා මොනිටර් කරලා යාට ඊට පස්සේ ඔක්සිජන් දීලා නිබියුලයිස් කරලා පැය 24න් පැයෙන් පැයට නිබියුලයිස් කරන්න තිබුණා. ඉතින් ඒ විදිහට නිබියුලයිස් කරලා ඊට පස්සේ නිබියුලයිස් එක ගලවනකොට ඔක්සිජන් එකට සෙට් කරලා එයාව තියලා එක්ස්රේ වගේම බ්ලඩ් රිපෝට්ස් ඒව ඔක්කොම ටක් ගාලා අරගෙන අවශ්‍ය ප්‍රතිකාර ලබා දුන්නා. ඉතින් බබා ටක් ගාලා ඉක්මනටම රිකවර් වුණා දවසින් දවස. ඉතින් ඒක නිසා මේ සෑහෙන හිතේ බයෙන් දුකෙන් හිටියේ. ඉතින් අර රිකවර් වෙනකොට ඉතින් හරිම සතුටුයි. මේ වෙලාවේ එතන හිටපු ડોක්ටර්ස්ලා ඔක්කොම මතක් කරනවා වගේම මගේ යාළුවා චතුර්මා
නදීෂා ඒ වගේම චාමි අයියා අක්කා මනීෂා මාලි නංගි හැම කෙනෙක්ම ඉතින් වෛද්‍යවරු විදිහට මට සෑහෙන්න ලොකු සහයෝගයක් ලබා දුන්නා. ඉතින් මෙතනට කතා කරලා සමහර අය අහලා මට බබාගේ සිටුේෂන් එක කිව්වා. මොකද මම දන්නේ නැහැ මට ඔක අහන්න තේරෙන්නේ නැහැ. අපි ડોක්ටර්ස් නෙමෙයි නිසා ඒගොල්ලෝ ඒ දේවල් අහලා මට තේරෙන විදිහට ඒගොල්ලෝ කියලා දුන්නා. ඉතින් එයා රිකවර් වෙගෙන වෙනවා කිව්වහම ඉතින් ඇත්තටම අපිට හරිම සතුටුයි. ඉතින් දැන් නම් ඇත්තටම හොඳයි. යා මන් ඩිස්චාර්ජ් කරලා දැන් ගෙදර එක්කගෙන ඇවිල්ලා තියෙන්නේ. ඊයේ තමයි එක්කගෙන ආවේ. ඉතින් මෙහෙමයි අපිට ඉතින් ජීවිතේ ඔය වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් එහෙමයි කියලා අපිට අපේ ජීවිතේ අනිත් දේවල් නතර කරන්නත් බෑ. ඉතින් මම ඒ දවස් 5ක් හොස්පිටල් හිටියා බබත් එක්ක. ඉතින් හස්බන්ඩ් ඒ දවස් 5ේම හැමදාම උදේ දවල් රෑ අවශ්‍ය විදියට කෑම හදාගෙන මෙයාගෙන් අහලා එයා කන්න ආස මොනවද කියලා ඒ දේවල් ඒ විදියටම කරා. ඉතින් අම්මටත් ගොඩක්ම තෑන්ක්ස් කරනවා. හස්බන්ඩ්ගේ අම්මා ඒ දවස් ටිකේම ගෙදර ඉතින් අනිත් බබාලත් බලාගෙන හස්බන්ඩ්ුයි ඒ හැමදේම රෙදි ටික හොදලා කෑම ටික පිළිවෙලට හදලා ඉතින් ඒ උපු දේවල් වලට ඉතින් පින් සිද්ධ වෙනවා ඇත්තටම අම්මටත් මේ ඒ වගේම ලකී කට්ටියව මතක් කරන්න ඕනේ. ඉතින් හැමදාම මගෙන් අහනවා යාලා ළඟ ඉන්න එන්නද කියලා. ඉතින් කාටවත් ඇත්තටම ළඟ ඉඳලා ඒ දේ කරන්න බෑ. මොකද බබාව මොනිටර් කරන්න ඕනේ. එක එක ප්‍රශ්න අහනවා. බබාගේ හිස්ටරි එක අහනවා. වීසින් සම්බන්ධ ඊට පස්සේ යාගේ රිබියුලයිසින් වලින් මැෂින් අයින් කරනකොට ඔක්සිජන් මාස්ක් එක දාන්න ඕනේ. ඉතින් ওই දේවල් කරන්න ඉතින් වෙන කාටවත් කරදර කරන්න බෑ. ඉතින් ඒක නිසා මමම දිගටම හිටියා. ඉතින් ওই විදියට අපි කොහොම හරි ඒ දවස් ටික ගත කරා. ඉතින් ඔක්සිජන් මාස්ක් ඒව ගැලෙව්වට පස්සේ ආව ඉන්හෙලර්ස් වලට ඊට පස්සේ ආව චේන්ජ් කරා. ඉතින් ඒවත් ඒ විදිහටම සැචුරේෂන් එක ඒ හැමදේම ඇවිල්ලා ඊට පස්සේ දිගටම මෙෂර් කළා. ඉතින් අපි දෙන්න ඉතින් ගොඩක්ම අමාරුවෙන් වුණත් හරිම සතුටින් හිටියා හොස්පිටල් එකේ. මොකද මට කාලෙකට පස්සේ ඇත්තටම ෆෝන් එකක් අල්ලන්නවත් ටයිම් එකක් තිබුණේ නැහැ බබාගේ වැඩ එක්ක. ඉතින් ඒ වුණාට මම ආසම දේ මට අවුරුදු ගානකට පස්සේ මම ආසම දෙයක් කරන්න ලැබුණා. ඉතින් මට ආස විදියට පොත් ටිකක් අරගෙන නිදහසේ කියවන්න chance එකක් හම්බුණා. ඉතින් මම කිව්වා අක්කිටත් මම කිව්වේ මම මේ පොලියාන පොත හොය හිටියේ. ඉතින් මට ඒක කිව්වහම මට සෑහෙන්න සතුටුයි. මොකද අපිට ලැබෙන හැම මොකක් හරි opportunity එකක් අවස්ථාවෙන් අපිට සතුටු වෙන්න පුළුවන් වෙන එක ගැන පුදුමාකාර සතුටක් මට දැනුනේ. මොකද මේ පොතේ තියෙන්නේ අපිට දුකක් හරි මොන යම් හරි අවස්ථාවක අපිට ඒ දේ ලැබෙන දේ නරකම දෙයක් වුණත් ඒකේ තියෙන හොඳ දෙයක් ගැන හිතලා අපිට සතුටු වෙන්න පුළුවන් නම් ඒක තමයි වෙන්න ඕනේ කියන්නේ. ඉතින් මම අක්කිටත් කිව්වා ඔයාව මෙච්චර අමාරු වෙලා හරි හොස්පිටල් ඇඩ්මිට් කරන්න වෙච්ච දේ ගැන අපි සතුටු වෙන්න ඕනේ අක්කී. මොකද ඔයාව අපිට ඉක්මනට රිකවර් කරගන්න පුළුවන් වුණා කිසි දෙයක් වෙන්නේ නැතිව. ඉතින් ඒ ගැන අපි සතුටු වෙන්න ඕනේ. ඊට පස්සේ මේ මම කිව්වා ඉතින් එයා කියනවා ඒ වුණාට අම්මා පවුනේ අම්මා මේ මදුරෝ කනවා අම්මට ගෙදර වගේ ඉන්නේ නැහැ පුතුේ වායිලා. මං කිව්වා නෑ මට ඇත්තටම හරි සතුටුයි වත් එක්ක මේ විදියට ඉන්න ලැබුණ එක. ඊට පස්සේ මට හරි සතුටුයි. මම අවුරුදු 10කට විතර පස්සේ මම නිදහසේ පොත් ටිකක් කියෙව්වා. ඉතින් මට ඒ ගැන හරි සතුටුයි. මම සෑහෙන කාලයක් තිස්සේ බලාගෙන හිටියා අර හද වෙන සත්සර අපේ ඉස්කෝලේ අක්ක කෙනෙක් ඉතින් ඒ පොත කියවන්න ටයිම් එකක් තිබුණා. ඉතින් ඒ පොත නිදහසේ කියව ඒ වගේම පොත් ඔක්කොම මට කියවන්න තිබුණු අරගෙන ගියපු. ඊට පස්සේ මෙතන හොස්පිටල් එකේ ලයිබ්‍රරි එකේ තිබුණා. ඉතින් ඒ පොතුයි මට කියවන්න පුළුවන් ඔක්කොම මම ඉතින් රැලි වෙනකනුත් මෙයා ගාව ඉන්නවනේ. ඉතින් ඒක නිසා කියවන්න ලැබුණා. ඉතින් ඒ ගැන මට හරි සතුටුයි. ඊට පස්සේ අපේ අක්කිලා බලන්න කොහොම හරි ඊයේ ඉස්කෝලේ තිබුණා අඟහරුවාට. ඉතින් කට්ටිය උදේ පාන්දර ඇවිල්ලා බලලා ගියා අයියලා කට්ටිය. ඉතින් එයාලා හරිම පාළුවෙන් ගෙදර හිටියේ. විශේෂයෙන්ම කියන්න ඕනේ අපේ චූටිගේ බර්ත්ඩේ එක තිබුණා 5 වෙනිදා. ඉතින් 5 වෙනිදා අපි හොස්පිටල් එකේ ඉතින් ගෙදර කේක් එකක්වත් මොනවත් මම ඇත්තටම කේක් රෙඩි කරලා තිබුණේ. අපි දැන් හොස්පිටල් ඇඩ්මිට් වෙනකොට මම චූටිගේ බර්ත්ඩේ එකට හදන්න කියලා කේක්ස් කප් කේක්ස් ඔක්කොම හදලා තිබුණේ. ඉතින් මම කොහෙන් කේක් කපන්න වෙන්නේ නැහැ නේ. කට්ටියම ගෙදර කේක් කපලා කාලා අපි පස්සේ පාටි එකක් දාමු කියලා. මොකද අක්කිට හරි අප්සෙට්. එයාට මේ චූටිගේ බර්ත්ඩේ එකට සෙලිබ්‍රේට් කරන්න වෙන්නේ නැහැ යා නිසා කියලා. මම කිව්වා එහෙම හිතන්න එපා. අපි ඔයිට වඩා ලස්සන පාටි එකක් හැමෝටම එන්න කියලා අපි චූටිට බර්ත්ඩේ පාටි එක දාමු ලස්සනට මේ එහෙම කියලා මම කිව්වා. ඉතින් චූටිටත් මම කෝල් කරලා කිව්වා චූටි අපි ආවට පස්සේ ලස්සන බර්ත්ඩේ පාටි එකක් යාළුවෝ ඔක්කොටම ඉන්වයිට් කරලා බර්ත්ඩේ පාටි දාමු. එතකන් ඉතින් ඉන්න තාත්තා මේ කැමති දේවල් ඔයාලට ගෙනල්ලා දේවි කියලා. ඉතින් එයාටත් ඒක ඕකේ. ආ එහෙම ලොකුවට කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මට කියලා තිබුණා මට චූටි කේක් එකක් තිබුණාම ඇති අම්මේ කියලා තමා කියලා තිබුණේ.
ඉතින් කොහොම හරි ඔන්න ඔහොම තමයි අපේ හොස්පිටල් එකේ ගෙවුණු දවස් ටික. ඉතින් LRH එකේ වෝඩ් 2 එකේ සියලුම ඩොක්ටර්ස්ලා නර්සස්ලා ආර්ය මණ්ඩලයේ ඒ සියලුම දෙනාව බොහොමත් ආදරයෙන් මතක් කරනවා. විශේෂයෙන්ම මතක් කරන්න ඕන ඩොක්ටර් හේෂාන්ව අපේ අක්කි හරි ආදරේ ගෙදර ඇවිල්ලත් කියනවා හරිම ෆනි ඒ ඩොක්ටර් කියලා. ඉතින් බලනවා නම් වීඩියෝ එක ඩොක්ටර් හේෂාන් ඊට පස්සේ අනිත් ඒ හිටපු සියලුම ඩොක්ටර්ස්ලා හරිම ආදරයෙන් මේ වෙලාවේ මතක් කරනවා. ඉතින් අපි දැන් අක්කිව ඩිස්චාර්ජ් කරලා ගෙදර එක්කගෙන යන ගමන් ඉතින් යන ගමන් හිතුවා චූටිගේ බර්ත්ඩේ එකක් තිබිච්ච නිසා එයාට gift එකක් ගන්න ඕනේ කියලා. ඉතින් අපේ ගෙදර එයාට විතරක් ගෙනියන්න බෑනේ. ඉතින් ගෙනියනවා නම් පස්සේ නාට මොන හරි ගෙනියන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ විදියට කට්ටියටම පොඩි පොඩි gift එකක් අරගත්තා. තව බර්ත්ඩේ එකට තව ඔය බැලුන්ස් ඒ වගේ තිබිච්ච ඒව ටිකකුත් අරගත්තා. මොකද එතකොට මට ආපහු පාරක් ඒවට එන්න ඕනේ නැති නිසා. ඉතින් චූටිට එක જાතිය ඩෝල්ස්ලා අරන් දීලා තියෙනවා. ඉතින් ඒ වුණාට මේ පාරත් එයාට ඕනේ කියලා තිබුණේ බර්ත්ඩේ එකට ඩෝල් කෙනෙක්. ඉතින් ඒක නිසා ආච්චිට ඩෝල් කෙනෙක් අරගන්න ඕනේ කියපු නිසා ආච්චිට වෙන කෙනෙක් අරගන්න මෙතනින් එක්කෙනෙක් ගන්න තියලා මම එයාට අරගත්තා මෙන්න මේ විදිය කලර් චේන්ජ් කරන ඩෝල් කෙනෙක්. ඉතින් ඒක මේ වගේ බාස්කට් එකක් තියෙන්නේ. ඒ ඩෝල් වතුරට දැම්මහම එක එක කලර් වලට චේන්ජ් වෙනවා. ඉතින් තාම පාවිච්චි කරේ නැහැ. ඒක තියලා තියෙනවා. මම ඒක කරනකොට ඔයාලට පෙන්නන්නම් කොහොමද කියලා. ඒක හෙයා එකේ ටික වෙනම දාන්නත් පුළුවන්. එයා කලර් චේන්ජ් වෙන කෙනෙක්. ඊට පස්සේ කෙනුට ගත්ත මෙන්න මේ මං කිව්ව. එයා හරි ෆනි. යාව එක එක තැන් ටච් කරනකොට එක එක මේ සවුන්ඩ් එන්නේ යාගේ. ඉතින් හරිම කියුට්. ඉතින් අපේ කෙනු දැන් නිදාගන්නෙත් මේ මං කිව්ව ළඟ තියාගෙන. ඒ තරම් ආදරෙයි මංකිට. ඇත්තට මේක මොහොම පොඩි ගාණක් වුණේ රුපියල් 220ක් හරි 280ක් හරි ඒ වගේ පොඩි ගාණක් වුණේ. ඉතින් ඒනට හරිම කියුට් මෙයා. Yeah, let's go. Let's go. I think there was a balloon. I want some. I am going to. You want monkey balloon? I want not popcorn. I want toys. I don't want popcorn. I want popcorn. This is for your birthday. ඉතින් හොස්පිටල් එකෙන් ආපු ගමන් කෙලින්ම වොෂ් එකක් දාගන්න කියලා ලෑස්ති වෙලා ආවේ. ඉතින් ඒ වුණාට අපේ පොඩි අයගෙන් බේරලා යන්න බෑ. ඉතින් එයාලට ගෙන ආපු ඒව ටික බෙදලා දෙන්නේ කියලා. ඉතින් ඒක නිසා ඒ ටික බෙදලා දීලාම වොෂ් එකක් දාගන්න. දැන් මම මේ ඇත්තටම නිදිමත තියෙන දවස් 5ක් එක දිගට පොඩ්ඩක්වත් නිින්දක් නැතුව තියෙන්නේ. ඉතින් ඒක නිසා දැන් වොෂ් එකක් දාගෙන නිදා ගන්න ඕනේ. හැබැයි කෙනු එහෙම කරදරයක් නැහැ. ඒ දෙන්නේ ඉන්නකොට විතරයි. කෙනුවට මාව මතක නැහැ. ඉතින් දවස් දෙකක් ඉස්කෝලේ යන්න බැරුණා කියලා ඇත්තටම නෙතු ගොඩක් අප්සෙට් එකේ ඉඳන් මම ඉතින් කිව්වා අද බදාදා පොඩ්ඩක් ඉඳලා පුතේ අනිද්දා බ්‍රහස්පතින්දා ඉස්කෝලේ යමුයි කියලා. ඉතින් ඒක නිසා අක්කයි මල්ලි නිදී ඇත්තටම මට නිින්ද ගියා. මම දැන් මේ මේගොල්ලෝ යන්න ලෑස්ති කියලා සද්ද නිසා මම ඇහැරුණේ. එතකොට ඉතින් ඔක්කොම කෑම පෙට්ටි රෙඩි කරලා අද එග් සෑන්ඩ්විචස් තාස්තා හදලා තිබුණා. ඊට පස්සේ මේ විදිහට අක්කිගේ චූටිගේ අපේ කොණ්ඩේ දානවා. ඊට පස්සේ මම අර කලින් දවසක වලට මතක ඇති පීට්සා හදලා ෆ්‍රිජ් එකේ ෆ්‍රීස් වෙන්න දාලා තිබුණා. ඉතින් ඒකත් එළියට අරගෙන එක පීට්සා එකක් තිබුණා. ඒකත් බේක් කරලා ඒකත් එක්ක සෑන්ඩ්විචස් තාත්තා ලන්ච් බොක්සස් වල දාලා තිබුණා. ඉතින් මං ඊට පස්සේ ඇත්තටම ආයි මට නිදිමතයි. මම නිදාගත්තා හොඳටම. මේ ආයි මම නැගිටින්න යාලා ඉස්කෝලේ ඇරලා ආවට පස්සේ ඉතින් හවස බබාල ස්කූල් ආවට පස්සේ පොඩ්ඩක් එළියට ගියා මේ පොලොස් වර්ගයක් ගන්න තැනක. ඉතින් එතන නතර කරලා පොලොස් ටිකක් ගත්තා. තව ගෙදර ඔය අලලුණු ඒවා ටිකක් අඩුපාඩු තියෙනවා. ඒ ටිකත් ගෙනල්ලා තියාගත්තා. ඊට පස්සේ අපේ පොඩි අයට පොප්කෝර්න් හදලා ඉල්ලුවා. ඉතින් මේ වගේ මං ගෙනල්ලා තියාගත්ත පැකට් එකක් තිබුණා පොප්කෝර්න්. ඉතින් ඒක ප්‍රෙෂර් කුකර් එකේ දාලා බටර් ටිකක් දාලා බටර් ටික මෙල්ට් වුණාට පස්සේ මේකට අර
අපි කෝන් නැට ඒ කියන්නේ බඩේකින් වැට දාලා ප්‍රෙෂර් කුකර් එක වහලා විනාඩි 3ක් වගේ තියාගන්න තියෙන. ඉතින් හොඳට හදාගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ලුණු රසෙට හරි සීනි රසෙට හරි කැමති කෙනෙක් නම් ඒ වගේ සෝල් ටිකක් ඇඩ් කරලා හරි නැත්නම් අපිට සීනි ටිකක් උණු වෙන්න තියලා ඒකට මික්ස් කරලා හරි එහෙම හදාගන්න පුළුවන්. ඉතින් විනාඩි 2-3යි යන්නේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ගෙදර මේ විදිහට පොප්කෝර්න් හදාගන්න පුළුවන්. ඔයාලා දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් ඒකයි මම මේ පෙන්නුවේ. ඉතින් ඕන දවස් 2-3කට එක්ක පොලුත් ගාලා තිබ්බා ඒක ලේසි. ඊට පස්සේ හාල් මැස්සුගෙන් හදලා තිබුණා. ඉතින් කිලෝ එකක් ඒකේ ඔලු කරන්න බැරුව තියෙනවා. ඉතින් ඔලු ටික හදලා මේ විදිහට හොදලා වතුර බේරෙන්න තියලා දැන් මම මේ බෝතලේට දාලා එක ෆ්‍රීසරේ ෆ්‍රිජ් එකේ ෆ්‍රීසරේ කොටසේ දාන්න. ඉතින් ඒ අතර චූටි ඇවිල්ලා යාගේ එයා ඇඳපු චිත්‍ර ටික මේ විදිහට පෙන්නනවා. ඉතින් මම මේ පෙන්නන්නේ ෆ්‍රිජ් එකේ මෙන්න මේ කොටසේ ගොඩක් දෙනෙක් අහනවා ෆ්‍රීසරේද දාන්නේ නෝමල් කොටසේද කියලා. ඉතින් ෆ්‍රීසරේ දාන්නේ. මේ තියෙන කරවලත් ඒ වගේ ටිකක් හොදලා මම ෆ්‍රිජ් එකේ දාන ෆ්‍රීසරේ කොටසේ. ඉතින් අපිට අවශ්‍ය වෙලාවට එතකොට මේකෙන් අරගෙන හොදන්න නැතුවම කෙලින්ම තෙල් දාන්න හරි හොදි යන්න හරි අරගන්න පුළුවන්. මේ තියෙන චූටිගේ බර්ත්ඩේ එකට හදපු කේක් එකකින් එකක් ඉතුරු වෙලා තිබුණා. ඉතින් ඒක අම්මා ෆ්‍රිජ් එකේ දාලා තිබුණා. ඉතින් ඒක අද අපේ කෙනුවට අහු වෙලා. ඉතින් එයා ඒක කනවා. ඉතින් අපේ චූටිගේ බර්ත්ඩේ පාටි එකේ වීඩියෝ එකකින් අපි ආයේ මේ විදිහට එකතු වෙමු. ඉතින් එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා. තවමත් මගේ channel එක subscribe කරලා නැති කෙනෙක් නම් subscribe කරලා bell icon එක click කරලා අපිත් එක මේ විදිහට එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් පොලියානා පොත කියවලා නැති කෙනෙක් නම් ඒක මුලින්ම කියවන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. ඒ වගේම ජීවිතේ පොඩි හරි දේ සතුටු වෙන්න අවස්ථාවක් ලබා ගන්න අන්නේ සතුටු වෙන සෙල්ලම හැමෝම පුරුදු වෙන්න කියලා මම ආදරෙන් ආරාධනා කරනවා.